දැන් මෙයාගේ පෙනේ අර ඉරි දෙකක් දෙපැත්තට යන එක හරි ලස්සනයි. සතෙක් ඉන්නේ. පිරිමි සතෙක් උදේ නෑ ලේලම් කරේ නෑ එක මොහොතකටවත්. හරි හරි අලුව ඇලුවේ කියන්නේ. යන් අපි ඉස්සරහට. ඉතින් ඇයි පුතේ එයා පෙනේ කරන්නේ නැත්තේ? පෙනේ කරන. එයාගේ හරි ලස්සන පෙන ගොබයක් තියෙනවා මේ. හරි ලස්සනයි නේ. අනේ අම්මේ මගේ ඇඟ හිරි වැටෙනවා. සාමාන්‍ය පෙනේ දෙපැත්තට ඉරි දෙක එන්නේ කලාතුරකින් නයින්ගේ. අයිට නවල ලං වෙන්න එපා. කොහෙද පුතේ ඉරි දෙක? ඔය තියෙන පෙනේ. අනේ බලන්න පුතේ ලස්සනයි ලස්සනයි. ලස්සනයි තමයි. කලින් එක මේ රුවන්පුර මේ බලන්නකො ලස්සන මෙයාගේ. ඒ පෙනේ හරි කලින් එක ලස්සනයි. මීට වැඩි විශාලයි. සාමාන්‍යයෙන් තනි පයන්න තියෙන නයිනේ හම්බෙන්නේ අපිට. ඔව්. දැන් මෙයාගේ පෙනේ අර ඉරි දෙකක් දෙපැත්තට යන එක හරි ලස්සනයි. ඒක තමයි මමත් මෙයා නෑ හැපින්න කියලා හිතුවේ පයන්න මම දැක්කේ නෑ. ඔව්. ඔය පිරිමි සත්තුන්ගේ තමයි ඔළුවේ දෙපැත්ත ටිකක් පළලින් වැඩි ගතියක් තියෙන්නේ. මීටත් වැඩි විශාලයි ඔය විදියමයි මේ කලින් අල්ලපු එක. ෆොටෝ එකක් හරි ගන්නකො අර අක්කගෙන් ඉල්ලගන්න වීඩියෝ එක. මම මෙයා දාගන්නම්. අනේ අම්මේ පව් වෙලත් හිතෙනවා පුතේ. පිරිමි සතෙක්ද? පිරිමි සතෙක්. හොඳට හැදිලා තියෙනවා. ඔව්. එයාට ඉඳ ඇති ඔක ඇතුලේ නේ. ඔව් කලින් දාපු නයින්ගේ හැව කෑලි සත්තු ඉඳලා තියෙනවා. ෆොටෝ උඩ සයිස් එක. ගන්නේ කොහොමද?